ට්‍රැවල් කරන්න එක එක විදිය ක්‍රම තියෙනවා. ගොඩක් අය ට්‍රැවල් කරන්නේ සාමාන්‍ය වාහනයක. හැබැයි ඉතින් කැලේ යනවා නම් ඕෆ් රෝඩ් වාහනයක් ඕන. ඔය අතරේ තවත් සමහරු ඇවිද්දපය දහස් වටිය කියලා පයින්ම ට්‍රැවල් කරනවා. ඔය එක එක ක්‍රම අතරේ බෝට්ටුවෙන් සංචාරය කරන්නත් ගොඩක් අය කැමතියි. දූපතක් වුණ ලංකාව ඒකට කියාපුම පාරාදීසයක්. මේ වගේ බෝට්ටු වලින් ගිහින් ගන්න සංචාරක අත්දැකීම් මොන වගේද? එහෙම යන්න පුළුවන් තැන් මොනවද? අද අපි මේ කියන්න යන්නේ බෝට්ටුවකින් ගිහින් සංචාරය කළ යුතු ලංකාවේ ලස්සනම තැන් ගැන. බෝට්ටු සංචාර සඳහා ප්‍රසිද්ධම තැනක් තමයි මාදුගඟ. දකුණු පළාතේ බලපිටිය ආසන්නයේ පිහිටා ඇති මාදුගඟ බෝට්ටු සවාරිය ගාලුපාර අයිනෙන්ම සලසාගත හැකි පහසු බෝට්ටු ගමනක්. මේ ගමනේදී මාදුගඟේ ඇති කඩලාන පරිසරය මැදින් සිසිලසින් ගමන් කරන ගමන් විවිධාකාරයේ කඩලාන වර්ග දැක බලා ගන්නත් ඔබට පුළුවන්. ඒ වගේම බෝට්ටු සවාරියේදී අතරමඟ හමු වෙන විශේෂිත වූ වෙළඳසැල් තිබෙනවා. කුඩාවට අටවාගත්ත අට්ටාලවල ඉඳන් විකුණන තැඹිලි සහ පල්තුරු ආදිය සංචාරකයින්ට බෝට්ටු වල ඉඳන්ම මිලදී ගන්න මාදුගඟේ බෝට්ටු සවාරියේදී පුළුවන්. කලපු දීවර කර්මාන්තයේ අවස්ථා කිහිපයක්ම බලාගත හැකි මාදුගඟේදී ඉස්සන් කොටු කුඩා ඔරුවරින් මාළු අල්ලන දීවරයින් විසිදැල් විසි කරන ආකාරය ආදියත් මේ සංචාරයේදී දැක බලා ගන්න පුළුවන්. ෆිෂ් තෙරපි ලබා ගන්නත් මාදුගඟේ සංචාරය කරන ඔබට පුළුවන්. බෝට්ටු සවාරි යන්න ප්‍රසිද්ධ තැනක් තමයි ඩෙල්ෆ් දූපත. ඩෙල්ෆ් දූපත තියෙන්නේ යාපනයේ ඉහළ කෙළවරේ. ඩෙල්ෆ් යන බෝට්ටු නවත්තලා තියෙන්නේ කුරිකඩ්ඩුවාන් ජැටියේ. එතනින්ම තමයි නාගදීපට යන බෝට්ටුත් යන්නේ. කුරිකට්ටුවාන් වලට යාපනයේ ඉඳලා කිලෝමීටර් 33ක් තියෙනවා. උදේ 7 ඉඳන් 4:30 දක්වා බෝට්ටු ගමන් වාර 5ක් ඩෙල්ෆ් දූපත වෙත යනවා. ඩෙල්ෆ් දූපත වර්ග කිලෝමීටර් 50ක් විතර ලොකු දූපතක්. මේ දූපතේ නරඹන්න පුළුවන් තැන් විදියට යටත් විජිත සමයේ සහ ඉන් පෙර වූ පෞරාණික ස්ථාන කිහිපයක්ම තියෙනවා. තරමක වියලි පසුබිමක තියෙන ඩෙල්ෆ් දූපත හුණුගල් තට්ටුවක් මත පිහිටි තැනක්. ඒටම ආවේනික වූ ගති ස්වභාවලින් යුතු ඩෙල්ෆ් වල තල්රාහෙමත් ලේසියෙන්ම හොයාගන්න පුළුවන්. ලංකා සිතියම බැලුවම අතක් වගේ වෙන් වෙලා තියෙන කොටසක් තියෙනව නේද? ඒ තමයි කල්පිටිය අර්ධද්වීපය. එහි කෙළවරක තමයි බත්තලන්ගුණ්ඩුව තියෙන්නේ. බත්තලන්ගුණ්ඩුව යන්න කල්පිටියේ ඉඳලා වේගවත්ම බෝට්ටු ගමනක ගියත් පැයක් හමාරක් යනවා. කල්පිටියේ ඉඳලා කිලෝමීටර් 40ක් විතර දුරින් තමයි බත්තලන්ගුණ්ඩුව තියෙන්නේ. වටේ තියෙන නිල්වන් මුහුද සහ සුදු පහට වෙරළ තීරය දෙස් විදෙස් සංචාරකයින් ආකර්ෂණය කරගන්න සමත් වෙලා තියෙනවා. බත්තලන්ගුණ්ඩුව දූපතේ ඉන්නේ සම්පූර්ණයෙන්ම වගේ ක්‍රිස්තියානි ජනතාව. දීවර රස්සාව තමයි ඔවුන්ගේ ප්‍රධාන ජීවිකාව. කිලෝමීටර් 3-4ක් විතර දිගට දූපත තිබුණත් දූපත පළලින් අඩුයි. එක පැත්තක වෙරළේ ඉඳන් මාළු වාඩියකට ගොඩ වුණොත් එහා පැත්තේ වෙරළ තීරේ හොඳින් බලා ගන්න පුළුවන්. දීවර ජනතාවගේ කටුක ජීවිතය, සුන්දර පරිසරය සහ ලස්සන බෝට්ටු සවාරියක් බත්තලන්ගුණ්ඩුව ගමනේදී ඔබට අත්විඳින්න පුළුවන්. වනෝද්‍යානයක් කිව්වම අපිට මතක් වෙන්නේ ලොකු කැබ් එකකින් ගිහින් අලිකොටු වලස්සු බලන තැනක්නේ. ඒත් ඉංගිනියාගල තියෙන ගල්ඔය ජාතික වනෝද්‍යානයේ නම් වනසත්තු බලන්න යන්න වෙන්නේ බෝට්ටුවේ ගිහින්. නොගැඹුරු ජලයේ බැහැලා ඉන්න අලි මීහරක් වගේම වනාන්තරයේ සීමාවේ සිටින සතුනුත් ඉගිනියාගල ගල්ඔය බෝට්ටු සවාරියේදී මුණ ගැහෙනවා. මේ බෝට්ටු සවාරිය යන්නේ සේනානායක සමුද්‍රයේ. ගල්ඔය ජාතික වනෝද්‍යානයේ බෝට්ටු සවාරියක් යන්න කැමති අයට ඉගිනියාගල ගල්ඔය වනජීවී කාර්යාලයෙන් බෝට්ටු වෙන් කරගන්න පුළුවන්. දකුණු පළාතේ තියෙන තවත් අපූරු බෝට්ටු සවාරිය යන්න පුළුවන් තැනක් තමයි මඩොල්දුව. මාටින් වික්‍රමසිංහ ගත් කතුවරයාගේ මඩොල්දුව කතාව රචනා වෙන්නේ සුන්දර මඩොල්දුව මූලික කරගෙන. කොග්ගල කලපුවේ තමයි මේ අපූරු බෝට්ටු සවාරිය යන්න තියෙන්නේ. කඩලාන පරිසරයේ සුන්දරත්වයේ විඳින ගමන් ෆිෂ් තෙරපි එකක් කරගන්නත් ඔබට මඩොල්දුව බෝට්ටු සවාරියේදී පුළුවන්. මඩොල්දුවේ බෝට්ටු සවාරියක් යනවා නම් ඒ අහල පහල තියෙන මාටින් වික්‍රමසිංහ මහත්තයාගේ කෞතුකාකාරය බල්ලෙන්නත් අමතක කරන්න එපා. කල්පිටිය කියන්නේ විවිධ සංචාරක අත්දැකීම් ලබා ගන්න පුළුවන් පුරවරයක්. කයිට් සර්ෆින්, කඩලාන බලන්න, තලවිල පල්ලිය බලන්න, බත්තලන්ගුණ්ඩුව දූපත් සවාරිය ආදී විශාල පරාසයක විනෝද වැඩ ගොඩක් කල්පිටියේදී සංචාරකයින්ට හමු වෙනවා.
ඒ වගේම ඩොල්ෆින් මත්ස්‍යයන් බලන්න හොඳම තැනක් විදියටත් කල්පිටිය ප්‍රසිද්ධයි. කල්පිටියේ බෝට්ටු සවාරියක් යන ඔබට ඩොල්ෆින් වර්ග දෙකක් බලා ගන්න පුළුවන්. එකක් තමයි මුහුදේ ඉන්න ඩොල්ෆින්. අනෙක් වර්ගය තමයි කලපුවේ ඉන්න ඩොල්ෆින්. බෝට්ටුත් එක්ක හරියට පේන්න ඩොල්ෆින් මත්ස්‍යයන් ඔබට හරි අපූර්ව අත්දැකීමක් ගෙන දෙයි. මුහුදේ ඩොල්ෆින් නම් මුහුදු සැර කාලයට බලන්න අමාරුයි. ඒත් අමාරුවෙන් හරි බලාගත්තොත් ඩොල්ෆින් ඉක්මනින්ම ඔබත් එක්ක මිතුරු වෙනවා. අපිට පේන්න ළඟපාතින වරල් ගහන විතරක් නෙමෙයි, තව එක විදිහේ වැඩ දානවා. ඒ වගේම මේ මුහුදු ඩොල්ෆින් බලන්න යන ගමනේදී සජීවී කොරල් පාර දැක බලා ගන්නත් ඔබට අවස්ථාව ලැබෙනවා. පරවිදූපත කියන්නේ තවත් සුවිශේෂී සංචාරක නැවතුමක්. ඒකට හේතුව තමයි පරවිදූපත කියන්නේ වනෝද්‍යානයක්. පරවිදූපතාවට තියෙන කොරල් පර අර හික්කඩුවේ හම්බෙන කොරල් පර වගේ මිය ගිහින් නැහැ. බොහොමයක් ඒවා සක්‍රිය මට්ටමේ තියෙනවා. අතීතයේ යටත් විජිත කාලේ පරවියන් මාර්ගයෙන් පණිවිඩගෙන ගිය සමයේදී පරවියන් හුවමාරු මධ්‍යස්ථානයක් විදියට මේ දූපත භාවිතා කරලා තියෙනවා. ජෛව විවිධත්වයෙන් පොහොසත් මෙම කලාපයේ කොරල් පර නැරඹීම බොහොම පරිස්සමින් කළ යුතු දෙයක්. නිලාවැලි වෙලට ගියා නම් පරවිදූපතට බෝට්ටු සවාරියක් හොයාගන්න එක අමාරු වැඩක් නෙවෙයි. වෙරළබඩ පරිසරයත් අනික් පරිසර පද්ධති වගේම බොහොම සංවේදී තැනක්. මහ පොළොවේ වගේ මේ වතුරන කියලා පොඩි ටොෆි කොලයක් හරි වතුරට දැම්මොත් ඒක කොහේ හරි තියෙන වෙරළකට හෝ තොටුපළකට ගහගෙන ඇවිත් එතන අපවිත්‍ර වෙනවා. ඒ නිසා වතුරේ කරන සංචාරවලදීත් කසල බැහැර කිරීම ගැන ටිකක් අවධානයෙන් ඉන්න ඕන. ඒ වගේම කොරල්, කඩලාන වගේ සංවේදී පරිසර පද්ධතිවල හැකිතාක් හානිය අවුමෙදියට ඒවා දැක බලා ගන්න ඕන. නැත්නම් අපිට මේ තැන්වල කොරල් පාර තිබුණා, මේ තැන්වල ලස්සන කඩලාන තිබුණා, මේ තැන්වල ලස්සන මුහුදු වෙරළ තිබුණා කියලා අතීත කාලෙන් තමයි අනාගතයේදී මේ ලස්සන ගැන විස්තර කරන්න වෙන්නේ. හැමදාම යන වාහන ට්‍රිප් වගේම වතුර යන බෝට්ටු සවාරියත් බොහොම අපූර්ව එකක්. ඒ නිසා මීළඟ නිවාඩුවේදී බෝට්ටු සවාරියක් ගිහිල්ලා බලන්න අමතක කරන්න එපා. ඔයා සුන්දර ලෝකේ අපිව තාමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉදිරියෙන් තියෙන බෙල් අයිකන් එකත් මතක ඇතුව ක්ලික් කරගෙන යන්න. මේ වීඩියෝ එක ගැන ඔයාගේ අදහස පහලින් කමෙන්ට් කරන්න. වීඩියෝ එකට ලයික් එකක් දාලා තව කෙනෙක්ට බලන්න මතක ඇතුව ෂෙයා කරන්න. එහෙනම් හැමෝටම සුබ දවසක්. අලුත් වීඩියෝ එකකින් නැවතත් හමු වෙමු.